ඩ්‍රයිවර් මොකෝ මෙච්චර? ඩ්‍රයිවර් අපේ අදිනාවන වළක්වන්න තමයි. ඩ්‍රයිවර්ට හරවලා තියෙන කැමරාව. නැත්තේ? බලාවේ කොයි වෙලාව? තව ටිකක් තව ටිකක්. උස්සන් උස්සන් නෑ නෑ අපි උස්සන් වලටත් ආවනේ. උස්සන් ගොඩක් ආවා. ටැක්සි උස්සන් ගොඩක් ගන්නවා. හරි අපි දැන් උස්සන්ගොඩට ඇවිල්ලා තියෙන්නේ සෙට් එක. ඉතින් බලා ගන්න පුළුවන්. ආ ඒරියා එක. ඒ උස්සන්ගොඩ. අර ටිකේ. එන්න කට්ටිය. ඔග්ගා. තා බීච් එක. දේශන් මොකෝ තත්ත්වේ? උස්සන්ගොඩ. මුහුදු තීරය. හරිම ලස්සනයි නේ. මේක වෙනද කඩවල් එහෙම තියෙන ගොඩාක්. මේ දවස්වල මේ මුහුද සැරයි නේ. මේ ඒරියා එකට වෙනවා. දැන් හුලං හුලං සැරයි මේ දවස්වල. අපි දැන් යනවා මේ ඒරියා එකේ පොඩි කතාවක් තියෙනවා, ඒක ඔයාලට පෙන්නන්න. උස්සන්ගොඩ ගැන දන්න අය ඒක දන්නවා ඇති. අල්ලපියා ඔන්න ඔය ටික. පොලිසිය එන්නේ කියලා හොඳේ පොලිසිය. ඔව්. තරමත් ගහගෙන නේ ඒකෙන් නැතුව ඇති. මට වෙරේ නෙරෙල්ල නේ. ඈ? ඔව් සැර වැඩි. බීච් එක. අන්න ආ හොලන්දේ අයියා මොකෝ තාත්තේ? හොලන්දේ ඈ? සැර වැඩි නේ. දැන් සැර වැඩි. ඔයා දැන් මේ කතාව කියන්නේ. මේක මචං ඇවිල්ලා ඔව්. මේ හරියට මචං ඔය ජන ප්‍රවාද වල තියෙන්නේ හා. උල්කාපාතයක් මේ හරියට වැටෙනවා. වැටෙන එක තමයි අර මේ පසනේ අර අර ටික අර ටික. අර බලහන් පසේ පාට. නිකන් අර බලන්කො. ඔව්. මේ පසේ පස පාට. මචං ඇවිල්ලා මේ තද රතු පැහැයක්, ඒ කියන්නේ රතු පැහැයට හුරුයිනේ. හා. ඔව් නේ. ඔව්. ඒ මචං කියනවා මේ ජන ප්‍රවාද වල එන්නේ උල්කාපාතයක් මේ හරියට වැටිලාලු. හා. දැන් අර විද්‍යාඥයන් ඇවිල්ලා පරීක්ෂණ කරලා ඔව්. තාම පරීක්ෂණ කෙරීගෙන යන්නේ. එහෙමනේ. ඔව්. අර මේ ටික බලහන් යන්න පස්. ඔව් ඒ ටික පස් ටික බලන්න. මාර ලස්සන. මාර සුපිරිම ලස්සන තැනක් නේ. මාර ලස්සනයි, ඔව්. උස්සන්ගොඩ කියන්නේ ආයේ. ඒ කියන්නේ බං මේ අර සංචාරක වෙනවා ගොඩක් මේ. ඔව් නේ. මේ හරියට. ඒ පස් එක මාර අමුතුයි බං නේ. ඔක්කොම පිටරට සංචාරකයෝ එකතු වෙලා අවුරුද්දකට පාරක්. මං කිව්වේ ඒ පස් එක. හරි මේ ඔව්, බලහන් මේ. පස්සේ බලහන්කො පාට. පාට හරි. මේ උල්කාපාතයක් වැටිලා එහෙම තමයි කියන්නේ. මේ අර ලස්සනයි ඉතින් මෙතෙන්ට ඇවිල්ලා බලන්න ඕනේ. අර අර හරිය නාන්නත් පුළුවන්. මේ දැන් උස්සන්ගොඩට නම හැදිලා තියෙන මේ ගොඩැල්ල හින්දානේ. ඔව් නේ. දැන් උස් ගොඩ, ඒ කියන්නේ පස් ගොඩක් නෑ වෙලා උස්සන්ගොඩට ඒකයි.